ඔයාලා මේක දෙලා ඉන්නේ MTS කම්පියුටර් ස්ටුඩියෝ ගෙන අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ WhatsApp business එකට ආපු අලුත්ම අප්ඩේට් එක ගැන. ඉතින් මේක සමහරව දැනටමත් දන්න ඇති. දන්නේ නැති අයටත් අද දැනගන්න පුළුවන් මේ අප්ඩේට් එක මොකක්ද කියලා. ගොඩක් අයට මේක ආවා, සමහරුන්ට තාම ඇවිල්ලා නැහැ. ඉතින් ආපු නැති අය ඉන්නවා නම් Play Store එකට ගිහිල්ලා ඔයගොල්ලෝ WhatsApp එක අප්ඩේට් කරගත්තාම මේක එවි. ඉතින් මේ තියෙන්නේ business WhatsApp එකේ. දැන් මම business WhatsApp එකට ගිහලා පෙන්නන්නම්. මේ වගේ එකක් තමයි පෙන්නන්නේ. ඉතින් ඔයගොල්ලෝ පේන්නේ මම මෙතන channel දෙකක ඉන්නවා. එකක් මම follow කරපු channel එකක්, අනිත් එක මම හදපු channel එකක්. ඒගොල්ලන්ට මේකදී channel follow කරන්න හදන්න වගේ ගොඩක් දේවල් පුළුවන්. ඉතින් මේකදී ඔයගොල්ලන්ට එක message එකක් ගොඩක් අය අතර එකපාර යවන්න පුළුවන් group එක. දැන් අපි limit එකක් තියෙනවනේ, මේකේ limit එකක් නැහැ. මේකේ million ගණක් වුණත් followersලා අරගන්න පුළුවන්. ඉතින් මේක දැන් Facebook Instagram වගේ තමයි මේ channel කියන එකක් දැන් හදලා තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේකේ මුලින්ම channel එකක් create කරගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ පේන ඇති මේ ටිකේ තමයි channel කියන එක තියෙන්නේ. මෙතන උඩ තියෙන status එක. ඉතින් ඔයගොල්ලෝ status එක කලින් තිබ්බා කියලා දන්නවනේ. මෙතන ඉතින් ඒක ගැන කියලා දෙන්නේ නැහැ. අද කියලා දෙන්නේ මේ අලුත්ම අප්ඩේට් එක ගැන තමයි. ඉතින් ඔයගොල්ලන්ට මේ මෙතන ඔයගොල්ලන්ට පේනවා පොඩි ප්ලස් අයිකන් එකක් වගේ තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. හරි, දැන් ක්ලික් කරගත්තාම ඔයගොල්ලෝ මේ වගේ එකක් තමයි එන්නේ. ඔයගොල්ලන් මෙතන තියෙනවා දෙකක්, create channel, find channel කියලා. ඉතින් මේකෙදි දැන් මම කියලා දෙන්නේ channel එකක් create කරගන්න ඉතින්ද ඔය create channel කියන එක දෙන්න. ඊට පස්සේ මේ එනවා create a channel to reach unlimited followers කියලා. ඊට පස්සේ anyone can discover your channel කියන්නේ අපි මේක හැදුවාම හැමෝටම මේක බලා ගන්න පුළුවන් කියන එක තමයි කියන්නේ. people see your channel not you. ඒ කියන්නේ අපේ channel එක දැක්කට අපේ phone number එක අනිත් අයට පේන්නේ නැහැ කියන එක තමයි මේක කියන්නේ. ඉතින් තව යටින් තියෙනවා you are responsible for your channel. එහෙම ටිකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේකෙදි මේ ටිකක් කියවලා බලන්න. ඊට පස්සේ මේ continue කියන එක දෙන්න. එසේම මම කියනවා channel එකක් හදන්න අපිට මෙතන මුලින්ම picture එකක් දෙන්න ඕන. මෙතන channel name එකක් දෙන්න ඕන. ඉතින් මම මෙතන දෙන්නම් නිකන් example කියලා. example new channel කියලා දෙමුකෝ. හරි, ඉතින් මම ඒක වහගත්තා. ඔයගොල්ලෝ මෙතන ඔයගොල්ලෝ channel එක ගැන පොඩි describe එකක් දෙන්න. description එක. මේක type කරගත්තා. ඔයගොල්ලෝ channel එක ගැන හොඳ එකක් දෙන්න ඉතින් මේකට. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන photo එකක් දාගන්න ඕන. හැමෝම දන්න photo එකක් දාගන්න එකකින්. ඒක මම කියන්නේ නැහැ. ඔයගොල්ලෝ photo එකක් add කරගන්න, ලස්සන photo එකක් edit කරලා අරගෙන photo එක add කරගන්න. ඊට පස්සේ මේ create channel කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා පේන්නේ නැති මෙතන දැන් channel එක create වුණා අපේ. ඉතින් මම අතුරට ගිහලා පෙන්නනවා මේකේ. ඒකට පේනවා ආගේ description එකේ තියෙනවා මෙතන තියෙනවා forward share channel name එක. මෙතන ඔයගොල්ලෝ profile picture එකක් දැම්මම profile picture එක පෙන්නනවා. මෙතන search කරන්න පුළුවන් followers ලගේ නම් එහෙම දාලා මෙතන අපේ channel එක public කරලා තියෙන කියලා පෙන්නනවා. එතනදී what you share is visible to anyone but your phone number isn't tagged to learn. අපේ channel එක public කරලා තිබ්බට අපේ phone number එක මෙතන පෙන්නන්නේ නැහැ කියන එක තමයි මම කියන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් කවුරු followers නැත්තම් ඔයාගේ මේ විතරක් පෙන්නනවා. තව මෙතනින් යටින් පෙන්නනවා delete channel කියලා එකක්.
channel එකක් තියෙනවා. තාම ඉතින් ඉන්නට link කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේ ඉන්නට link කෙනකින් ගිහිල්ලා ඔයගොල්ලන්ගේ link එක copy කරගන්න පුළුවන්. මේක WhatsApp business එක share කරන්න පුළුවන්. status වල දාන්න පුළුවන්. link එක copy කරලා තව ඕන තැනකින් දාන්න පුළුවන්. ඉතින් මේක interface එක මෙහෙම තමයි තියෙන්නේ. මෙතන ඔයගොල්ලෝ camera gallery photos එක විතරයි දාන්න පුළුවන් මේකට. අපි type කළා මොකක් හරි අවර බලමු. වෙනදී මෙසේජ් ලොකුවට දාපෙන්නන්නේ. මොකද මේකට message ගන්න බෑ මේක follow කරලා තියෙන අයට. මේකේ admin ට විතරයි පුළුවන්. මෙතන ඒක ඕනේ. හරිද? මට එහෙම message send කරන්න පුළුවන්. ඒ ටික ඕන කරන්න පුළුවන්. ඉතින් ඕන වෙනවා. මම channel එකක් හදලා තියෙනවා මේ MTS Computer Studio කියලා. ඉතින් කට්ටිය ඒකට join වෙන්න ඕනේ. එතකොට අලුතින් එන tech news, WhatsApp updates වගේ දේවල් ආපු ගමන් බලා ගන්න පුළුවන් මගේ group එකේ. මම යටින් link එක දාලා තියන්නම්. අනිවාර්යෙන් කට්ටිය හැමෝම join වෙන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ කියලා දීපු දේවල් තේරෙන්නේ කියලා. ඉතින් මම අදට වීඩියෝ කරන්න හිතන්නේ මේ ටික තමයි. කට්ටිය මගේ වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් like කරලා comment එකක් දාන්න යටින්. share වරකුත් දාගෙන යමු. එහෙනම් ඉතින් තාම නම් subscribe කරන්න අනිවාර්යෙන් subscribe කරන්න. එහෙනම් හැමෝටම thank you.